අයිබෝන් වල හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. අද ඔයාලට මම අරගෙන ආවේ අඹ එකතු කරලා ඒ වගේම පළතුරු එළවලු වර්ග කීපයක් එකතු කරලා රසවත් සැලඩ් එකක් තමයි. ඉතින් එකතු වෙන්න වීඩියෝ එකත් සමගින් ඔයා තවමත් මාව subscribe කරපු නැති කෙනෙක් නම් subscribe කරන්න. ළඟින්ම තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අවශ්‍ය දේවල් මම ඔයාලට සඳහන් කරලා තියෙනවා ප්‍රමාණයන් සමගින්. ඉතින් මේකට මම එකතු කරගෙන තියෙන්නේ bell pepper පාට 3-4කින් එකතු කරගෙන තියෙනවා. ඒ වගේම චූටි තක්කලි වර්ගය, චෙරි තක්කලි, අඹ කෑලි, ඉදිච්ච අඹ කෑලි වලට මේ තියෙන nuts වර්ග ඔයාලට කැමති එකක් මේකට එකතු කරගන්න පුළුවන්. මෙතන කීපයක්ම තියෙනවා. ඉතින් මම එකතු කරගත්තේ walnut nuts තමයි. ඉතින් ඔයාලට pistachio ඒ වගේම almond ඕන එකක් එකතු කරගන්න පුළුවන්. ඔයාලට ඉතින් මෙතන තියෙනවා ඉදුණු අලි ගැට peer. ඔයාලට පුළුවන් අලි ගැට peer සාමාන්‍ය ගොඩාක්ම බෙරි නොවිච්ච ඒවා. ඒ වගේම ලුණු ගම්මිරිස්, දුඹුරු පාට සීනි, අඹ ඉදුණු අඹ 4 කෑලි කපාගෙන තියෙනවා. දෙහි යුස ටිකක්. ඉතින් ඒකත් මම එකතු කරගන්නවා. ඉතින් එළවලු ටික, ඒ වගේම අඹ, අලි ගැට peer ඒ හැම දෙයක්ම මම එකතු කරගෙන මේ විදිහට මික්ස් කරගන්නවා. මේකට ඔලිව් තෙල්, ඒ වගේම දෙහි යුස, දුඹුරු පාට සීනි. ඉතින් ඔයාලට දුඹුරු පාට සීනි නැත්තම් සුදු සීනි වුණත් මේකට එකතු කරගන්න පුළුවන්. ලුණු ගම්මිරිස් කුඩු. ඉතින් අවශ්‍ය nuts වර්ග ඔයාලට කැමති එකක් මේකට එකතු කරගන්න පුළුවන්. ඉතින් ඒ ටිකත් එකතු කරගෙන රසවත් සැලඩ් එකක් හදාගත්තා වුණා. ඉතින් අපි දැන් මේක කලවම් කරගන්න තමයි තියෙන්නේ. ඒ වගේම ඔයාලට පුළුවන් මේකට ඔයාලා කැමති එළවලු වර්ග එකතු කරගන්න. කැරට්, ඒ වගේ දෙයක්, කුකුම්බර්. ඉතින් ඒ වගේ ගොඩක් පෝෂණීය දේවල් එකතු කරගෙන පෝෂණීය සැලඩ් එකක් හදාගන්න පුළුවන්. මේ විදියට අවශ්‍ය සෝස් ටික එකතු කරගත්තාම ඒ වගේම මේක ගොඩාක්ම ෆ්‍රෙෂ් පළතුරු එළවලු එකතු කරගන්න තියෙන නිසා ගොඩක්ම හෙල්ති සැලඩ් එකක් වෙනවා. ඔයාලා ඩයට් කරන කෙනෙකුට වුණත් මේක ගොඩක් ගැලපෙනවා මේ සැලඩ් එක. ඔයාලට මේක ඩිනර් එකට ඒ වගේම ලන්ච් එකට දෙකටම ගැලපෙනවා මේ සැලඩ් එක. සියල්ලම එකතු කරගෙන ඉවරයි. දැන් තියෙන අපිට කලවම් කරගන්න තමයි. ඉතින් ඔයාලා දවසක හදලා බලලා ගෙදර අයත් එක්ක එන්ජොයි කරන්න මේ වගේ වෙනස්ම විදිය අඹ එකතු කරගෙන සැලඩ් එකක් කිව්වොත්. ඉතින් අපේ ලංකාවේ මේ වගේ සැලඩ් හදාගන්නව අඩුයි. ඒක නිසා තමයි මම ඔයාලටත් රස බලන්න අවකාඩෝ, මැංගෝ එකතු කරලා රසවත් සැලඩ් එකක් අරගෙන ආවේ. ඔයාලට පුළුවන් මේකට පුංචි තක්කාලි වෙනුවට ලොකු තක්කාලි කෑලි කපලා එකතු කරගන්න. ඒ වගේම බෙල් පේපර් පාට 3-4ම ගන්න නැතිනම් සාමාන්‍ය වලට පුළුවන් අපේ ලංකාවේ තියෙන මාළු මිරිස් මේ විදිහට එකතු කරගන්න. ඒ වගේම පිපිඤ්ඤා එකතු කරගන්න. තමන්ගේ රටේ විදිහට ගැලපෙන විදිහට ආදේශ කරගන්න පුළුවන්. පුංචි පිපිඤ්ඤා කෑලි එකතු කරගත්තාම ඔන්න ඉතින් හදාගෙන ඉවරයි. විනාඩි 6ක් වගේ පුංචි කාලෙකින් මේක ඔයාලට පුළුවන් හදාගන්න. ගොඩක්ම රසවත් පෝෂණීය මැංගෝ සැලඩ් එක. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. වැදගත් වුණා කියලා හිතෙනවා නම් තවත් කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. හැමදාමත් මගේ වීඩියෝ වලට ලයික් කරන, කමෙන්ට් කරන, ෂෙයා කරන ආදරණීය ඔයාලට ගොඩක්ම ස්තුතියි. හමුවෙමු තවත් රසබර වීඩියෝ එකකින් ගිහින් එන්නම්. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.